සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ඉතාමත් වැදගත් වාක්‍ය ටිකක්. මේ වාක්‍ය ටික හරිම වැදගත්. හොඳට ඉගෙන ගන්න ඕන පුතේ. මේ වාක්‍ය හැදෙන්නේ කොහොමද කියලාත් හොඳට තේරුම් ගන්න. මම කලින්මුත් මේ වගේ වීඩියෝස් ටිකක් ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා. ඒවා බැලුවේ නැත්නම් ඒවත් බලන්න. English useful sentences. ගොඩක් වැදගත් ඉංග්‍රීසි වාක්‍ය ටිකක්. හොඳයි. බලමු අපි එහෙමනම් මේ ටික කතා කරගෙන යමු. පළවෙනි වාක්‍ය He is a very intelligent boy. He is a very intelligent boy. ඔහු ඉතා බුද්ධිමත් පිරිමි ළමයෙකි. ඉන්ටෙලිජන්ට් කියන්නේ බුද්ධිමත්. very intelligent කියන්නේ ගොඩාක් බුද්ධිමත්. he කියන්නේ සිංගියුල්නේ. අපි මේ වගේ වාක්‍ය කතා කරන්නේ. එතකොට he කියන්නේ සිංගියුල. සිංගියුලත් එක්ක යෙදෙන helping verb එක තමයි is කියන එක. He is a very intelligent boy. He is a very intelligent boy. ඔහු ඉතා බුද්ධිමත් ළමයෙක්. ඔහු ඉතා බුද්ධිමත් ළමයෙක්. He is a very intelligent boy. මේවා කියලා හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. ඒ වගේම මේ වාක්‍ය හැදෙන හැටිත් හොඳට ඉගෙන ගන්න ඕන. හොඳයි. අපි ඊගාව වාක්‍ය බලමු. This lesson is very important. This lesson is very important. මෙම පාඩම ඉතා වැදගත් වේ. important කියන්නේ වැදගත්. lesson කියන්නේ පාඩම. This lesson කියන එක සිංගියුලනේ. එතකොට is තමයි යෙදෙන helping verb එක. This lesson is very important. very කියන්නේ ගොඩාක්. important වැදගත්. ගොඩාක් වැදගත්. මේ පාඩම ගොඩාක් වැදගත්. මේ පාඩම ඊටාම වැදගත් වේ. මේ පාඩම ඊටාම වැදගත් වේ. කොහොමද කියන්නේ? This lesson is very important. This lesson is very important. This lesson is very important. මේ පාඩම ගොඩාක් වැදගත් වේ. හරි. ඊගාව වාක්‍යය අපි බලමු. Why is this bag very heavy? ඇයි මේ බෑගය මෙච්චර බර? heavy කියන්නේ බරයි. very heavy කියන්නේ ගොඩක් බරයි. එතකොට අපිට question එකක් නැතුව මේ වාක්‍ය හදන්න පුළුවන්. This bag is very heavy. බලන්න ඒක හැදෙන විදිය. This bag කියන්නේ සිංගියුලනේ, එකයිනේ. එතකොට this bag is very heavy. This bag is very heavy. එතකොට is එක මුලට දාපු ගමන මේක ප්‍රශ්නයක් එනවා. Is this bag very heavy? මේ බෑගය ගොඩක් බරද? Is this bag very heavy? එතකොට why කියන එක අපි මුලින් දාපුවාම why is this bag very heavy? මේ බෑගය මෙච්චර බරයි. මොනවද මේක තියෙන්නේ කියලා හිතනවා නේද? ගොඩක් බර තියෙනකොට. එතකොට කොහොමද කියන්නේ? Why is this bag very heavy? කොහොමද කියන්නේ? Why is this bag very heavy? Why is this bag very heavy? මේ බෑගය මෙච්චර බරයි. මේ බෑගය මෙච්චර බරයි. Why is this bag very heavy? Why is this bag very heavy? මේවා කියලා හොඳට හුරු වෙන්න ඕන පුතේ. කටට හුරු වෙන්න ගොඩාක් සැරයක් කියන්න 7-8 සැරයක් වගේ ඉක්මනට කියලා හොඳට ඉගෙන ගන්න ඕන පුතේ. හරි. අපි බලමු ඊගාව වාක්‍ය ටික. This roof is very high. This roof මේ වහල. This roof මේ වහල. ඒක සිංගියුල නේද? එතකොට එතනත් helping verb එක is. එතකොට this roof is very high. high කියන්නේ උසයි. very high කියන්නේ ගොඩක් උසයි. ඉතා උසයි. මෙම වහලේ ඉතා උසයි. This roof is very high. This roof is very high. මේ වහලේ ඉතා උසයි. ගොඩක් උසයි. මේ වහලේ ගොඩක් උසයි. This roof is very high. This roof is very high. ඒ වගේ කියවලා හොඳට ඉගෙන ගන්න. ඊගව වාක්‍ය බලමු. කොට August is a very hot month. August is a very hot month. අගෝස්තු ඉතා උණුසුම් මාසයක්. කොහොමද කියන්නේ? August is a very hot month. August is a very hot month. ඒ විදිහට කියවලා හොඳට පුරුදු වෙන්න ඕන. ඒ වගේම මේ වාක්‍ය හැදෙන විදිහත් හොඳට ඉගෙන ගන්න ඕන දුවේ පුතේ. හොඳයි.
ඊගාව වාක්‍යය අපි බලමු. I have never seen such a huge python. මෙතන python කියන්නේ පිඹුරා. huge කියන්නේ විශාල. ඒ වගේ විශාල පිඹුරෙක් මං කවදාක්වත් දැකලා නැහැ. මේ තරම් විශාල පිඹුරෙක් මං කවදාක්වත් දැකලා නැහැ. බලන්න මේක හැදෙන විදිහ. එතකොට මෙතන I have seen කියන්නේ මම දැකලා තියෙනවා. මෙතන perfect tense එක නේද? present perfect tense එක. I have I එකලා ඉදන්නේ have කියන එකනේ. I have seen මම දැකලා තියෙනවා. එතකොට නෙවෙයි එක දැම්මහම never seen කියන්නේ කවදාක්වත් දැකලා නැහැ කියන එක. I have never seen මම කවදාක්වත් දැකලා නැහැ. I have never seen මම කවදාක්වත් දැකලා නැහැ. එතකොට never කියන එක දාපුවාම දැකලා නැහැ. I have never seen මම කවදාක්වත් දැකලා නැහැ. such කියන්නේ එවැනි. such a huge python. එවැනි විශාල පිඹුරෙක්. python කියන්නේ පිඹුරනේ. I have never seen such a huge python. I have never seen such a huge python. මම කවදාක්වත් එවැනි විශාල පිඹුරෙක් දැකලා නැහැ. ඒක හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. ඊගාව වාක්‍ය අපි බලමු. I know your leg hurts a lot. I know මම දන්නවා. I know මම දන්නවා. I know your leg hurts a lot. මම දන්නවා ඔබගේ කකුල ගොඩාක් රිදෙනවා කියලා. මම දන්නවා ඔයාගේ කකුල ගොඩාක් රිදෙනවා කියලා. ඉතින් මොනව කරන්නද නේද? කොහොමද කියන්නේ? I know මම දන්නවා your leg hurts a lot. ගොඩාක් රිදෙනවා. I know your leg hurts a lot. I know your leg hurts a lot. එහෙම කියලා පුරුදු වෙන්න ඕන. මම දන්නවා ඔයාගේ කකුල ගොඩාක් රිදෙනවා කියලා. හරි. ඊගාව වාක්‍ය බලමු. She is very interested in this lesson. She ඇය එක සිංගියුල්නේ එහෙමනම් is එක තමයි යෙදෙන්නේ. very interested ගොඩාක් උනන්දුයි. interest කියන්නේ ගොඩාක් උනන්දුයි කියන එකනේ. very interest. She is very interested. ඇය ගොඩාක් උනන්දුයි මොනවටද? in this lesson මේ පාඩම ගැන. මේ පාඩම ගැන ඇය ගොඩාක් උනන්දුයි. ඇය මේ පාඩම ගැන ඉතා උනන්දුයි, ගොඩක් උනන්දුයි. කොහොමද කියන්නේ? She is very interested in this lesson. She is very interested in this lesson. හරි. ඊගාව වාක්‍ය බලමු. It is a very large lake. It's a very large lake. Lake කියන්නේ වැව, පොකුණ. large කියන්නේ විශාල. මේ වාක්‍ය ටික හරිම වැදගත්. මේ වචන ටික හරිම වැදගත්. අලුත් වචන ටිකක් තියෙන්නේ. ඒ ටික ගොඩාක් හොඳට කියවලා පොත්වල ලියාගෙන ඉගෙන ගන්න දුවේ පුතේ හරිම වැදගත්. It's a very large lake. It's a very large lake. එය ඊට විශාල වැවකි. හරි. ඊගාව එක බලමු. He's a very lazy boy. lazy කියන්නේ කම්මැලි. lazy කියන්නේ කම්මැලි. boy කියන්නේ පිරිමි ළමයා. very lazy ගොඩක් කම්මැලි නේද? he කියන එක සිංගියුලර් නේ. එහෙම නැත්නම් එතනත් එන්නේ is කියන helping verb එක. එතකොට he's a very lazy boy. He's a very lazy boy. එයා හරිම කම්මැලි කොල්ලෙක්. කම්මැලි ළමයෙක් නේද? He's a very lazy boy. He's a very lazy boy. එයා හරිම කම්මැලි කොල්ලෙක්. හරි. ඊගාව එක බලමු. A fierce lion killed a deer. A fierce lion killed a deer. මෙතන past tense. killed මැරුවා. killed කියන්නේ මැරුවා. A fierce lion කියන්නේ භයානක සිංහෙක්. භයානක සිංහෙක්. A fierce lion භයානක සිංහෙක්. A fierce lion killed a deer. භයානක සිංහෙක් මුවෙකු මරා දැම්මා. මැරුවා. past tense නේද? killed කියන්නේ මැරුවා. kill කියන්නේ මරනවා. killed මැරුවා. A fierce lion killed a deer. භයානක සිංහෙක් මුවෙකු මැරුවා. මරා දැම්මා. හරි. ඊගාව වාක්‍ය අපි බලමු. Her little garden is very beautiful. ඇගේ පුංචි ගෙවත්ත. her කියන්නේ ඇගේ. little garden
පුංචි ගෙවත්ත. garden කියන්නේ වත්තනේ. a little garden. එතකොට මෙතන එකයිනේ සිංගියුල්නේ. little garden කියන්නේ එකයි. එක වත්තයි නේද? එතකොට is කියන එක තමයි එතනත් දෙන්නේ සිංගියුල. helping verb එක is. එතකොට her little garden is very beautiful. beautiful කියන්නේ ලස්සනයි. very beautiful. බලන්න ලස්සන වාක්‍ය ටිකක් මේ වචන හොඳට ඉගෙන ගන්න. මේ වගේ තව වාක්‍ය හදන්න. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ මේවා පොතේ ලියාගෙන කීප සැරයක් හරි බලලා හොඳට ඉගෙන ගන්න. එතකොට අපි ආයෙ සැරයක් බලමු මේ වාක්‍ය. A little garden ඇගේ වත්ත is very beautiful. ගොඩාක් ලස්සනයි. A little garden is very beautiful. A little garden is very beautiful. ඇගේ පුංචි ගෙවත්ත හරිම ලස්සනයි. හරිම ලස්සනයි. A little garden is very beautiful. A little garden is very beautiful. මේ වචන ටික හොඳට ඉගෙන ගන්න. අලුත් වචන ගොඩාක් තියෙනවා මේ වාක්‍ය ටිකේ. ඒ වගේ ස්පෙලින්ස් මතක තියාගන්න දුවේ පුතේ. ඒ වගේ තේරුම මතක තියාගෙන මේ වාක්‍ය හැදෙන හැටි ඉගෙන ගන්න. හොඳට ඉගෙන ගන්න. ඔයගොල්ලෝ දිගටම මගේ YouTube channel එකට ඇවිල්ලා මේ අලුතෙන් වාක්‍ය දානවා. මම තව grammar lesson කීපයකුත් දානවා ඉක්මනටම. ඒ ටිකත් බලන්න. පුළුවන් තරම් මේවා හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හොඳයි එහෙමනම් අලුතෙන් මගේ YouTube channel එකට ආපු අය ඉන්නවා නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ වගේම ගොඩාක් ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න දුවේ පුතේ. එතකොට ඒගොල්ලොත් ඉගෙන ගනීනේ. හොඳයි. එහෙමනම් සියලුම දෙනා මේ වාක්‍ය ටික ඉගෙන ගන්න. මම තව ගොඩාක් වැදගත් වීඩියෝ ටිකක් ඉක්මනටම අරන් එනවා. හොඳයි. එහෙමනම් සියලුම දෙනාට සුබ දවසක්. තෙරුවන් සරණයි දුවේ පුතේ.